හරි ලස්සන පුංචි දාලා. ආ. තවත් අල්ලන්නේ නැතුව ගහන්න ඕන ලස්සන බල්ටියක්. ඉතින් බලන්න ඉතින් මේ ඇවිල්ලා ඉතින් බලන්න ගහන ලස්සන බිං ගහලා පෙන්නන්න බලන්න ඉතින් කියන දේ අහලා. තවත් ගමනක් ගහගෙන වරෙන් බලන්න ඉතින් කියන දේ අහලා. තවත් ගමනක් ගහපන් බලන්න. ඉතින් බලන්න ඉතින් පුංචි රාළි ඉතින් අනුරාධපුර පළාත් වල සීයල මුත්තල ඉන්නවා ලී කොට්ටක් කරේ තියාගෙන උදේ ඉඳන් අවශ්‍ය හරක් දක්වන විදිය පෙන්නන්න. ඉතින් ඒල හරක් කොයි ගියාද මී හරක් කොයි ගියාද වත්තට ඉතින් ඒකත් පැත්තකට තියලා පුංචි රාළ. ඉතින් රාවණා රජ කාලේ සීතා දේවි කැඳගෙන හනුමන්ත ගිනි වළල්ලෙන් පැන්න තාලෙ ටක් ගාලා ඉතින් පැනගෙන වරෙන් බලන්න ඉතින් බෙල්ලක් කොන්දක් කඩා ගන්න නැතුව ටක් ගාලා. ඉතින් බලන්න ඉතින් පුංචි රාළ. ඉතින් මේ රටේ කොච්චර හොරු ඉන්නවද පුංචි රාළ ඉතින් කුමාර කාන්තාව බදු ගන්නවා මම ලණු කොටයක් අල්ලලා දුන්නා පුංචි රාළ අල්ලපු ගමන් පිටිය කඩගෙන බඩු. ඉතින් ගෙදර කවුරු නැති වෙලා ජනෙල් කූරු මෑත් කරලා රිදී රත්තරන් එහෙම ගන්න විදිය පෙන්වන්න ඕන පුංචි රාළ අල්ලපු හොරෙක් ඉතින් බලන්න ඉතින්. ඉතින් බලන්න ඉතින් රිදී රත්තරන් ගත්ත කියලා නිකන් අරින්නේ නෑනේ පුංචි රාළ පොලිසියෙන් ඇවිල්ලා ඉතින් පුංචි රාළ ඉතින් මං දාලා ඉතින් පුංචි රාළ පොලිසියට අරන් ගිහින් ඉතින් පෙන්නන්න. ඉතින් ගමේම ඉතින් චංකේ තක්කඩියේ බේබැද්දේ ගිනි මරුවේ අද පස්සේ ඉතින් බලන්න ඉතින් පුංචි රාළ ඉතින් පොලිසියට ගියා කියලා ගෑණි බැන්නයි කියලා තරහ වෙලා ඉතින් ඉතින් බලන්න ඉතින් එක එක වැරදි වැඩ කරුවොත් පුංචි රාළ ගෙදර ඉන්නේ ගෑණි බැන්න තමයි ඒකට තරහ ගන්න එපා. නයිට බං ගෙදර යන්න අම්මයි තාත්තයි එලා කතා කරන්නේ. ඉතින් බලන්න ඉතින් පොඩි කාලේ අනුන්ගේ මහල් දීලා පුංචි රාළ ඉතින් නැටුම් පුරුදු කරගත්ත මමයි එලා කතා කරන්නේ ඉතින් මම පුංචි රාළේ. ඉතින් ඊට වැඩි කියන්න බෑ පුංචි මට ආරංචි වෙලා තියෙනවා පන්ති යන කාලේ හොරෙන් හොරෙන් ලීව් දීලා පුංචි රාළේ ඉතින් ඈල් ඉතින් කෙල්ලේ නෑ කතා කරනවා. ආ ඉතින් බලන්න ඉතින් පුංචි රාළේ ඉතින් ටක් ඉතින් ඒකත් පැත්තකට තියලා පුංචි රාළේ ඉතින් ලස්සන බයික් එකක් ගහගෙන ගන්න ලස්සන. ආහා අල්ලන්නේ නැතුව ගහන්න ඕන ටක් ගාලා. ආ තව ගමන තවත් ලස්සන පුංචි රාළේ ලස්සන බල්ටි. ආ ඉතින් බලන්න ඉතින් පුංචි බබාලා පිනුම් ගහන එක ලස්සන පින්මකුත් ගහගෙන වරෙන් බලන්න ඉතින් බිමින් පෙදලා පින්මකුත් ගහගෙන වරෙන් ලස්සන. ඉතින් බලන්න ඉතින් පුංචි රාළේ ඉතින් මනමාලේ බලන්න නැත්තේ පුංචි රාළේ ඉතින් 38න් යන්න බෑනේ පුංචි රාළේ ඉතින් වරෙන් වරෙන් කන මල්ලක් පුංචි රාළේ ඉතින් මනමාලේ බලන්න පුංචි රාළේ ටක් ගාලා ඉතින් කන මල්ලක් උස්සගෙන ඉතින් අන්නේ ඉතින් කැවුම්ද කෙසලද තෙලකෙද්ද බත්ද මාව්ද කියලා. ඉතින් ඒකත් පැත්තකට තියලා පුංචි රාළේ. ඉතින් ඉස්සර කාලේ නඩු කියලා පැද්දිච්ච මිනිස්සුන්ට ගම් මැද්ද තියලා පුංචි රාළේ උලේ තිබ්බ තාලේ පෙන්නන්න පාවිච්චි බයි බයි ඈ. ඉතින් බලන්න ඉතින් උලේ ඉඳලත් වාඩි වෙලා කතා කරන්න බැරි පිරිසන වුණු ලස්සන නැටුමක් පින්නුවා කියලා බිමටත් ඇහැලා සැලුට් එකක් එහෙම දෙන්න බලන්න.